රට තුළ විශාල රාජකත්වයක් නිර්මාණ වී තිබෙනවා. සමාජයන් ඇතුළේ එකිනෙක අතර සැකය කෝපය වර්ධනය වෙමින් තිබෙනවා. ඒ නිසා මෙම ඝාතනයට අපරාධකරුවන් දෙන්නෙක් ඉන්නවා. එක් අපරාධකරුවෙක් තමයි මෙම ඝාතනයට අහුල් වී තිබෙන්නේ. මෙම ප්‍රහාරයන් එල්ල කිරීම සඳහා සැලසුම් කරලද, සැලසුම් දියත් කරලද, ප්‍රහාර එල්ල කරලද කණ්ඩායම මෙම ඝාතනයේ ප්‍රධාන අපරාධකරුවන්. මෙන් අනිත් අපරාධකරුවන් තමයි මේ ඛේදවාචකයේ සිදුවෙන්න ඉඩදී තමන්ගේ වගකීම මුළුමනින්ම අත්හැරන ලද තමන්ගේ ජනාධිපති ධුරයත්, තමන්ගේ අග්‍රාමාත්‍ය ධුරයත්, තමන්ගේ කැබිනට් මණ්ඩලයේ ආණ්ඩුව පක්ෂ මන්ත්‍රීවරු හැටියටත් තමන්ට තිබෙන වගකීම් පිළිබඳ කිසිදු සැලකිල්ලට භාජන නොකොට ඔහේ මෙම සිදුවීම සිදුවෙන්න ඉඩදී නිහඬව බලා හිටපු ආණ්ඩුව. එතකොට මේ විශ්වාසභංග යෝජනාව දිහා බැලුවම ආරක්ෂක ඇමතිවරයාට වගකීමක් නැහැ. ඔක්කොම තියෙන අගමැතිතුම, කැබිනට් මණ්ඩලයේ මන්ත්‍රීවරු. මේක හිතාමතා කරපු එකක්. අගමැතිතුමාවයි අපිවයි කැබිනට් මණ්ඩලයේ බාරව ඉදන්. මේ රටේ ජනතාවට අයිතියක් තියෙනවා දැනගන්න. තීරේ පිටිපස බිහයින් ද සීන්ස් මොකද උනේ කියලා. තේරීම් කාරක සභාව පත් කරපු නිසා තමයි අපි දැනගත්තේ මේ තානාපතිකමක් මේ එක සැකකරයෙකුට ලබා දෙන්න උත්සාහයක් ගත්තා කියලා. කාරක සභාව නැත්නම් ඒතරතුර එනවා සාරාට තමුන්නාසලා මුදල් දුන්නා කියලා හෙලිදරව් වෙලා තියෙනවනේ. දැන් ඒකට අපි හිටපු ආරක්ෂක ලේකම්ම කැඳවන්න අදහසක් තියෙනවා. දැන් සරත් පොන්සේක රැතුමා කියලා තිබ්බා හිටපු ආරක්ෂක ලේකම් ජනාධිපති අගමැති කැඳවනවා කියලා. ඉතින් මේව තමයි තොරතුරු කියන්නේ. මේ විශ්වාසභංග යෝජනාවට එක දෙය තමුන්නාසලා කරන්න පුළුවන්. මේ ජිහාඩ් සටන් කරුවන් ගැන තොරතුරු හොයාගෙන ඔවුන් මෙල්ල කරන්න මර්ධනය කරන්න බැරි වෙලා තියෙනවා නම් තමුන්නාසලාට කියන්න තියෙන්නේ මෙයා කුල්පා කියලා විතරයි. අපි තමයි වැරදිකාරයෝ, අපින් තමයි මේ වැරද්ද උනේ. නිසා දේශපාලනඥයෙක් වගකීමක් තියෙන දැනගෙන හිටපු කට්ටිය කෙලිම මේ IGP-ටයි ඩිෆෙන්ස් සෙක්‍රටරියටයි විතරක් දාලා මේකෙන් බේරෙන හැකියාවක් නැහැ. පාස්කු ප්‍රහාරයෙන් දේශපාලන වාසිකන්න දඟලන බොහෝ දෙනෙකු මේ දවස්වල අපිට දකින්න පුළුවන්. ඕන හිතන්නේ මේක තමයි නියම වෙලාව කියලා. ඒක නිසාමයි ජනතා විමුක්ති පෙරමුණ විසින් ඉදිරිපත් කළ තියෙන මේම විශ්වාසභංග යෝජනාව ආණ්ඩුවක් විදිහට අපි පරාජය කළත් එහි තියෙන වැදගත් කරුණු පරාජය නොකළ යුතුයි කියන්නේ. විපක්ෂයක් හැටියට මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වය යටතේ ස්ථාවරයකට ආවා ආණ්ඩුවට විරුද්ධව කියන ඕනම විශ්වාසභංගයකට අපි සහයෝගය දෙනවා කියලා. ඒ නිසා විපක්ෂ නියෝජනය කරන බොහෝ පක්ෂ මේකට සහයෝගය ලබා දෙන්න අපි කටයුතු කරනවා. මේ විශ්වාසභංගයේ ගේන්න ඕන ආණ්ඩුවට විරුද්ධව නෙවෙයි, මේ රටේ ජනාධිපතිවරයාට විරුද්ධව මං හිතනවා දෝෂ අභියෝගයක් ගේන්න ඕන. මොකද මේකේ මූලික වගකීම යන්නේ මේ රටේ විධායකයෙ. ටෙක්සස් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු 100කට අධික ප්‍රමාණයක් තිබියදී අවම මන්ත්‍රීවරු 75ක් අවශ්‍යයි. ඔබතුමාලා ඇයි ජනාධිපති විරුද්ධ දෝෂ අභියෝගයක් ගේන්නේ නැත්තේ? කීකේද වැඩක් නැහැ. අපි 750 කොහෙලා දෙනවා? අපි 75 දෙනවා. මං අත් දෙකම උස්සනවා. විශ්වාස භංග විවාදයේදී අදහස් දැක්වීම සඳහා අද පස්වරු වන විට විපක්ෂයේ මන්ත්‍රීවරුන් නොමැති තත්වයක් සභා ගර්භයේ උද්ගත වුණා. එමෙන්ම විපක්ෂයේ යෝජනාවක් වන මෙම විශ්වාස භංගයේ විවාදයට එක්වීම සඳහා විපක්ෂයේ මන්ත්‍රීවරුන් නොමැති කමින් ඝනපූර්ණයේ පිළිබඳවද ගැටලුවක් මතුණා. එහිදී ආණ්ඩු පක්ෂයේ මැති ඇමතිවරුන් සභාවට පැමිණ ඝනපූර්ණයේ සිදු කළද විපක්ෂයේ කතිකයන් නොමැති කමින් විවාදය ඇන හිටියා.